ईटोनिक अकाडमी यूट्यूब चैनल के मंगा दोपड़ा आरक्षण ने आडू इनो प्रोग्राम वीडियो सीरीज के आठवेनी लेसन ने कर दिन नपी कालिन वीडियो के कथा करा पिक्सल एलईडी बल्ब बेलक तमंगट कैमती बल्ब का कैमती पार्ट किंग दालो नहटी निवन हटी ये वगैरह बल्ब की पे विविध स्थान वाली इंपैक्ट कर ला तमंगट कैमती पार्ट किंग दालो ला तमंगट कैमती पार्ट किंग पत्न कल तमटी कल प्रोग्रम करें कहमें मम तनि बल बल प्रोग्रम लीन विधिय मंग कली वीडियो अरगना इतिन मम अदोट अरगणे ये वे तनि बल बल प्रोग्रम कर फोलूपाला बल की पे आखो तमट कमी बल का आना विविध स्थान वाली कहमति कवर पत्कानेगेम तमंट कैमती पाट गेम पत्कर कोहमत के तमंट रटा निर्माण करना पुलवाणारम मंग अद वीडियो अरगने इतनी उप तम तपके वीडियो यूट्यूब चैनल के सब्सक्राइब करना पहाल सब्सक्राइब पड़ने प्रेस कर सब्सक्राइब कर वगेम अभी अलते मैं वीडियोस नोटिफिकेशन पहाल बेल क्लिक करती आगा इतने अभी तेम बल कोहमद फोलो पैक दाला पिक्सल एलईडी बल्ब बेलक रटार निर्माण करें मम आपूट पे मेतना मम आड़ बोर्ड संबंध करवा यूएसबी केबल कंप्यूटर इकट्ठेम आड़ बोर्ड के अभी लेट दिन पिन्न मैं पिंडे हटीटर मे पिन्न जंप बिल्ले किंग पिक्सल एलईडी वे मेद वायर कोलपाट वायर संबंध करना डेटा वायर इवागेम आड़ बोर्ड मैं ग्रउंड सप्लाई इन हटियट एक दीनवा पिक्सल एलईडी वे सुट वायर जंप बिल्ले किंग इवागेम आड़ बोर्ड के फाइव वोल्ट दान पिन्न अरगण जंप बिल्ली एक दीनवा पिक्सल एलईडी वाले रातु पाट वायर के दान वायर कट मम यदम दंग कालिंग पेन दीयटम तमाइ कालिंग वीडियो पेन दीटों मन दिन कलती इतना मम्म इतना पालवे बल्ब आवती है मे सप्लाई लूप चूस एकापीट पाचर पुलवा प्रोग्रम वाल कंप्यूटर के आड़ बोर्ड डिस्कनेक्ट पास फाइव वोल्ट पवर सप्लाई मेतन सप्लाई दी लिट यूज पुलवा इतकोट मम दें मेवीर संबंधक पास अब तीन प्रोग्रम इतिन मम वो ओपन करगा आड़ सॉफ्टवेयर सॉफ्टवेयर ओपन करगात्र पास दें मम आपहू मेक पहली करना मंगी पार ये वीडियो मैं एक पहली करा अभी मेतन दिनों विस्तर ठीक बल दिन इंक्लूड फास्ट एलईडी फास्ट एलईडी के अभी पाच लाइब्रेरी से डेटा पिन्न के हटी मम्मी तेना दीरती है मम बोर्ड की आड़ बोर्ड दीरती है पिन टू की आने के अमती पिन्न बोर्ड दिन पुलवा इट वस्ते नंबर ऑफ एलईडी एलईडी पनाहाई मम्मी तेज यूज करें मम की हुआ एलईडी वेल वेलगति एन एलईडी पनाहाई वेल दून संबंध कर विधि मैं कलिंग वीडियो वोल्ट पेनर दूना इतिन आड़नो प्रोग्रामिंग वोल्ट अलुते कट्टीना अपे पलवीन लेसन की बला बड़ा पहली आड़नो प्रोग्रामिंग के मुखद की अला दिन मम ये पहुगे देवा नवता नवत मेतन रिपीट कर पगल बला बरतना कल कलेनवाती वाल मे वीडियो दिग्वेना इट वस्ते मैं मित्र तीनवा सीआरजीबी कल मोडे इतकोट इट वस्ते मेतन मे तीन एलईडी मैं पना हाई तीन नंबर ऑफ एलईडी की राइट इट वस्ते अभी मेतन दैन अभी गिय पार ये वीडियो के करे बल्ब गेम बल्ब ओन करना वेला सा ऑफ करना वेला कला दीरता अभी प्रोग्राम करे दैन अभी हेम मंदे मुलिम दें मंग मेतन संबंध कर दी पिक्सल एलईडी तनि मेला बल्ब पना हाँ तीनवा इतकोट मैंने मेतन मम दें मुलिम दान मोस्तरे तमाइ पलवे पलवे बल्ब दहाय दलवा
ඒක නිවනවත් එක්කම දෙවෙනි බල්බ් 10 කියන්නේ පළවෙනි බල්බ් 10 කියලා කිව්වේ මම ඕගොල්ලන්ට මතක ඇති මම කිව්වා පික්සල් LED වැලේ අපි ප්‍රෝග්‍රෑම් කරනකොට බල්බ් ගණන් කරන බිඳුවේ ඉඳලා ඉතින් පළවෙනි බල්බ් 10 කියලා කියන්නේ බිඳුවේ ඉඳලා 9 ඉතින් මම දැන් පළවෙනි රටාව නිර්මාණය කරන්න හදනේ බිඳුවේ ඉඳලා 9ට බල්බ් දැල් වෙනවා ඒ පාර 10 ඉඳලා 19ට දැල් වෙනවා ඊට පස්සේ 20 ඉඳලා 29ට දැල් වෙනවා එහෙම එහෙම බල්බ් 50 කියන්නේ කාණ්ඩ පහකට 10 10 පළවෙනි 10 පත්තු වෙලා නිවෙනකොටම දෙවෙනි 10 පත්තු වෙනවා දෙවෙනි 10 පත්තු වෙලා නිවෙනකොටම තුන්වෙනි 10 තුන්වෙනි 10 පත්තු වෙලා නිවෙනකොටම හතරවෙනි 10 හතරවෙනි 10 පත්තු වෙලා නිවෙනකොටම 55වෙනි 10 ඒ විදිහට තමයි මම දැන් මේ පළවෙනි රටාව නිර්මාණය කරන්නේ ඉතින් අපි මෙතන ෆෝ ලූප් එකක් දා ගන්නවා මේ විදිහට 4 වරහන් ඉදලා ඉන්ට් i සමානයි 0යි ඊට පස්සේ i සමානයි හෝ i කුඩා හෝ සමානයි 9 i++ ඉතින් මෙතන ඒගොල්ලෝ කියන්නේ මෙන්න මේ i සමානයි බිඳුව කියලා කියන්නේ අපේ පික්සල් LED වලේ පළවෙනි බල්බ් එක මෙතන 9 කියලා කියන්නේ පික්සල් LED වලේ 10වෙනි බල්බ් එක මම කිව්වා බල්බ් 10ෙන් 10ට තමයි අපි මම මේ රටාව හදන්න බලාපොරොත්තු වෙන්නේ 10ෙන් 10 පත් වේවි යන විදියට එතකොට මේකේ ඊට පස්සේ i++ කියන්නේ අපි එකෙන් එක තමයි වැඩි වෙන්නේ ඒ කියන්නේ පළවෙනි 10 පත් වුණා ඊට පස්සේ දෙවෙනි 10 එහෙම එහෙම ඊට පස්සේ මෙතන fast LED show කියන අපේ ලයිබ්‍රරි එක ඊට පස්සේ මේ ඩිලේ ටයිම් එක මම මිලිසෙකන්ඩ් 100යි කියලා තියෙනවා ඕගොල්ලන්ට මේක කැමති මිලිසෙකන්ඩ් ගානක් දා ගන්න පුළුවන් ඒක මම වෙනස් කර කර පෙන්නන්න බලාපොරොත්තු නැහැ මොකද මම ඩිලේ ටයිම් වෙනස් කරන හැටි මේ සියල්ල මම කලින් වීඩියෝස් වලින් ඕගොල්ලන්ට අරගෙන ආවා ඊට පස්සේ අපි දැන් මේක පත්තු කරා ඊට පස්සේ මේ තියෙන්නේ නිවන්න අපි ලියන ප්‍රෝග්‍රෑම් එක ඒත් ඒකමයි මේ පත්තු කරන්න ලියු ප්‍රෝග්‍රෑම් එක තමයි නිවන්න තියෙන්නේ මෙන්න මෙතන රෙඩ් කියන එකට බ්ලැක් දෙනවනේ මම කිව්වා පික්සල් LED වල නිවන්න නිතරම කමාන්ඩ් එක දෙනේ බ්ලැක් කියලා. එතකොට CRGB ඊට පස්සේ බ්ලැක් කියලා තමයි දෙන්න ඕනේ. ඉතින් අනිත් එක එහෙමමයි. right? ඊට පස්සේ දැන් අපි මේ පළවෙනි බල්බ් 10 පත්තු කරා මෙන්න නිව්වා. ඊට පස්සේ අපි දෙවෙනි බල්බ් 10ට යන්. දෙවෙනි බල්බ් 10 කියලා කියන්නේ බල්බ් 10 ඉඳලා 19 වෙනකම්. බල්බ් ඒ කියන්නේ පික්සල් LED වලේ හැටියට ගත්තොත් 11 ඉඳලා 20 වෙනකම්. right? අපි බිඳුව ඉඳලා පටන් ගත්ත නිසා මෙතන 10 ඉඳලා 19 වෙනකම්. එතකොට ඒකෙදිත් අර විදිහම තමයි ප්‍රෝග්‍රෑම් එක. මෙතන මේ බිඳුව ඉඳලා 9ට අපි ආවට ඔස්සේ 10 ඉඳලා 19ට. බල් 10ෙන් 10ට මම කිව්වේ. ඉතින් මේ විදිහම ඊට පස්සේ ඕලන්න පුළුවන් කැමති පාටක් මෙතන දාන්න. මම මෙතන බ්ලූ කියලා දාලා තියෙන්නේ. ඊට පස්සේ මේක නිවන ප්‍රෝග්‍රෑම් එක තමයි මේ තියෙන්නේ. ඒක ඉතින් මම බ්ලැක් මං කිව්වා ඕනම බල්බ් එක නිවන්න දෙන කමාන්ඩ් එක බ්ලැක් කියලා. ඉතින් අපි දැන් පළවෙනි 10 පත්තු කරා නෙව්වා දෙවෙනි 10 පත්තු කරා නෙව්වා ඊට පස්සේ අපි තුන්වෙනි 10 තුන්වෙනි 10 කියලා කියන්නේ බල්බ් 20 ඉඳලා 29 වෙනකම් පික්සල් LED වැලේ හැටියට ගත්තොත් අපි 1 ඉඳලා ගණන් කරොත් 21 ඉඳලා 30 වෙනකම් අපි ප්‍රෝග්‍රෑම් එකේ දෙන්නේ 20 ඉඳලා 29 කියලා. එතෙන්දිත් අර විදිහම තමයි අර ප්‍රෝග්‍රෑම් එකම යන්නේ කලර් එක විතරයි වෙනස් වෙන්නේ බල්බ් මෙතන බල්බ් නම්බර් එක වෙනස් වෙනවා කලර් එක වෙනස් වෙනවා මෙතන yellow කියලා දීලා තියෙන්නේ මේ පත්තු කරා yellow වලින් ඊට පස්සේ නිව්වා ඊට පස්සේ අපිට තියෙන්නේ බල්බ් 30 ඉඳලා 39 වෙනකම් එතකොට ඒකත් එහෙමයි green කියලා green වලින් මම පත්තු කරන්නේ පත්තු කරා ඊට පස්සේ ඊළඟ ප්‍රෝග්‍රෑම් එක මේක නිවන්න භාවිතා කරන ප්‍රෝග්‍රෑම් එක black කියන එක දීලා ඊට පස්සේ අපි බල්බ් 39 ඉඳලා 40 sorry 40 ඉඳලා 49 වෙනකම් අපේ බල්බ් වැලෙන් බල්බ් ගණන් කරොත් එකේ ඉඳලා ගණන් කරොත් 41 ඉඳලා 50 වෙනකම් ප්‍රෝග්‍රෑම් එකේදී අපි වාචා කරන 40 සිට 49 මෙතන ඊට පස්සේ මම පින්ක් වලින් තමයි එක පත්තු කරන්නේ ඩිලේ ටයිම් එක 100මයි ඉතින් මේ ඩිලේ ටයිම් ඕගොල්ලන්ට ඕන වෙලාවට වෙනස් කරගන්න පුළුවන් එක ගැටලුවක් නැහැ ඉතින් ඊට පස්සේ මම බ්ලැක් කියලා මෙතන නිවන්න කමාන්ඩ් එක දුන්නා ඉතින් මේ තියෙන්නේ අපි මම මේ දැන් පික්සල් LED වලට දාන පළවෙනි රටාව එතකොට මේ 10 10 10 ඔය විදිහට බල්බ් 50 එකෙන් 10 කාණ්ඩ පහක් හැටියට අපි මේ දීපු පාටෙන් පත්තු වෙවි ගිහිල්ලා යනවා හරි ඉතින් මට මේක දැන් අපි මේක එකවරයිනේ මේක යන්නේ දැන් මට මේක දෙවරක් යන්න ඕනේ විදිහට මේ රටාව එතකොට මම දෙවරක් යන්න ඕන නිසා මම මේ ප්‍රෝග්‍රෑම් එක කොපි කරලා ආපහු මෙතන ආපහු දාගෙන තියෙනවා ඒකම තමයි කොපි කරලා දාගෙන තියෙන්නේ එතකොට දෙවරක් යනවා හරි ඊට පස්සේ දැන් ඒක හරි දැන් ඕගොල්ලෝ මේ පළවෙනි රටාව කරාට පස්සේ අප්ලෝඩ් කරලා බලන්න ඕගොල්ලෝ දීපු රටාව යනවාද කියලා මම දැන් ඒක කරන්නේ මම ඔක්කොම රටා තුනම දාලා තමයි මම ඔයාලට අප්ලෝඩ් කරලා පෙන්නන්නේ
ඔකල පළවෙනි රටාව කරාට පස්සේ අප්ලෝඩ් කරලා බලන්න ඔකල දීපු රටාවට යනවද කියලා මම දැන් ඒක කරා. ඒ කියන්නේ මගේ පළවෙනි රටාව තමයි බල 10 10 කාණ්ඩ පහකට 10 පත් මුල් 10 පත් වෙලන යනවා දෙවෙනි 10 පත් වෙලන තුන්වෙනි 10 පත්. ඒක එකවරක් ගියාට පස්සේ ආපහු සැරයක් මම කොපි පේස්ට් කරලා දැම්ම ඒකම යන්න මුල් 10 පත් වෙලන යනවා දෙවෙනි 10 පත් වෙලන. ඒ ආදි වශයෙන් පස්වෙනියටත් පත් වෙලන වෙන්නේ. පස්වෙනි බල 10ත් දැන් මම මේ දෙවෙනි රටාව ඔයගොල්ලන්ට පැහැදිලි කරන්න මම මෙතන ඔයගොල්ලන්ට දාලා තිනවා මේ ස්ලෑෂ් දෙකක් එක දෙක කියලා මේ දෙවෙනි රටාව මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ. මේකෙදි වෙන්නේ මෙහෙමයි. මේකෙදි වෙන්නේ මම මෙතන දාලා තියෙන්නේ ඒත් පොලූප්පයක් පාවිච්චි කරලා තියෙනවා. i සමාන බිඳුවයි i කුඩා හෝ සමානයි 9යි i++ කියලා. එතකොට මම මෙතනත් පාවිච්චි කරලා තියෙන්නේ පළ බිඳුවෙමනේ බල්බ් එක කියලා 9 වෙනි බල්බ් එකට පික්සල් LED වැලෙන් ගත්තොත් පළවෙනි බල්බ් එකේ ඉඳලා 10 වෙනි බල්බ් එකට. ඊට පස්සේ මම මේකේ රටාව මෙහෙමයි. මේකේ රටාව පළවෙනි බල්බ් එකේ ඉඳලා ඒ කියන්නේ බිඳුවෙනි බල්බ් එකේ ඉඳලා 9 වෙනි බල්බ් එකේ ඉඳලා පළවෙනි බල්බ් එකේ ඉඳලා 10 වෙනි බල්බ් එක වෙනකන් බල්බ් පත්තු වේගන යනවා එක පාටකින්. ඔරේන්ජ් වලින් තමයි ඒ 10 පත්තු වෙන්නේ. ඒ 10 පත්තු වෙලා තියෙද්දිම ඊළඟ 10 පත්තු වෙනවා බ්ලූ වලින්. ඒ දෙවෙනි 10 බල් 10 වෙනි එකේ ඉඳලා 19 වෙනකන්. ඊට පස්සේ තුන්වෙනි 10 පත්තු වෙනවා මේ පළවෙනි සහ දෙවෙනි 10 පත්තු වල තියෙද්දිම රෙඩ් වලින්. ඊට පස්සේ හතරවෙනි 10 පත්තු වෙනවා ග්‍රීන් වලින්. ඒ විදිහටම ඒ කියන්නේ සියල්ල මෙහෙම ඒ කියන්නේ බල්බ් වල හැටර ගත්තොත් මුලින් ඉඳලා මෙහෙම 10ට නම් එක පාටකින් ඒක ඊට පස්සේ 10 වල 20ට එක පාටකින් ඒ විදිහට යන විදිහට තමයි මම මේ දීලා තියෙන කාණ්ඩ පහකට. ඒ කියන්නේ බල්බ් 10 10. ඉතින් මම මේ මෙතන නිතරම බල්බ් 10 10 ගත්තට ඕගොල්ලන්ට පුළුවන් කැමති බල්බ් සංඛ්‍යාවක් ගන්න එක පෙළට ගන්න ඕනත් නැහැ. ඕගොල්ලෝ සමහරට රටා නිර්මාණ කරන්න පුළුවන්. දැන් පළවෙනි බල්බ් කියන 10 වෙනි බල්බ්ට මම ගත්තා. ඕගොල්ලෝ මම පළවෙනි එක ඉඳලා පහ ගත්තා. ඊට පස්සේ ඕගොල්ලන්ට දාන්න පුළුවන් 15 ඉඳලා 20ට ආපහු ඕගොල්ලන්ට දාන්න පුළුවන් 5 ඉඳලා 10ට ඒ වගේ මාරු කරලා රටා නිර්මාණය කර ගැනීම ඕගොල්ලන්ගේ සතු කාර්යයක්. මොකද මට මේක හැම එකම එකෙන් එක පෙන්වන්න බෑ. මම මේ ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ අවශ්‍ය ට්‍රැක් එකට දාන්න අවශ්‍ය කරන ප්‍රෝග්‍රෑම්ස් ටික තමයි මම මේ පෙන්වන්නේ. ඉතින් දෙවෙනි රටාව විදිහට මම ඒ විදිහට කරේ. කියන්නේ පළවෙනි 10 පත්තු වේගෙන යනවා ඒ එක පාටකින්. ඒක පත්තු වල තියෙද්දිම දෙවෙනි 10ත් පත්තු වල යනවා. ඒකමනේ ඒ විදිහට බල්බ් 50 වෙනකම්ම පාට පහකින් පත්තු වෙන විදිහට තමයි ඒක මම දාලා තියෙන්නේ. ඊට පස්සේ මේ මම දාලා තියෙන තුන්වෙනි රටාව මම දාලා තියෙනවා ඒකත් කෝ ලූප් එකක්. ඒක පළවෙනි බල්බ් එක ගැන 49 කියන්නේ බිඳු වෙන බල්බ් එක 49 ඒ කියන්නේ පළවෙනි බල්බ් වෙන 50 වෙනි බල්බ් එක දක්වාම සුදු පාටෙන් පත්තු වෙලා යන විදිය තමයි මම දාලා තියෙන්නේ. ඒක ඩිලේ ටයිම් එකේ මම 50 කියලා දාලා තියෙන්නේ. මේ දෙවෙනි රටාවේ ඩිලේ ටයිම් එක ඒකත් 50 කියලා දාලා තියෙන්නේ. මිලි සෙකන්ඩ් තමයි 50 කියලා දාලා තියෙන්නේ. ඉතින් ওই විදියට තමයි මේකේ ප්‍රෝග්‍රෑම්ස් ලියන්නේ. ඉතින් මේක ඔයගොල්ලන්ට කරකවකව කැමති ප්‍රෝග්‍රෑම් එකක් දැන් ලියා ගන්න පුළුවන්. මොකද දැන් ඔයගොල්ලෝ දන්නවා ෆෝ ලූප් එකක් දාන විදිය. මේ විදියට දැන් මම මේ පිළිවෙලට පළවෙනි 10 දෙවෙනි 10 දැන් එහෙම නෙවෙයි. ඔයගොල්ලන්ට පුළුවන් පළවෙනි 10 පත් වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඕනනම් අන්තිම 10 පත් වෙන්න දාන්න. ඒ වගේ ආපහු අන්තිම 10 පත් වුණා පස්සේ ඊළඟට අඩු වෙන පැත්තට එහෙම ඊට පස්සේ අයිත් අඩු වෙන පැත්තට. මේ විදියට ඕගොල්ලන්ට කැමති විදියට විවිධ රටා නිර්මාණය කරගන්න පුළුවන්. ඒක ඔබ සතු කාර්යයක්. මොකද කල්පනා කරොත් ගොඩාක් ලොකු රටා ප්‍රමාණයක් නිර්මාණය කරන්න පුළුවන් මේකෙන්. ඉතින් අපි දැන් ප්‍රෝග්‍රෑම් එක මේ විදියට තියෙන්නේ. මම දැන් ඕගොල්ලන්ට මේක අප්ලෝඩ් කරලා පෙන්නන්නම්. ප්‍රෝග්‍රෑම් එක මම දැන් ඕගොල්ලන්ට අප්ලෝඩ් කරලා පෙන්නන්නම් කොහොමද මේක වැඩ කරන්නේ කියලා. අපි මෙතන තියෙන අප්ලෝඩ් බන් එක මේ අපි අප්ලෝඩ් කරලා බලමු. දැන් මම ප්‍රෙස් කරා. ඔබට පේනවා ඇති මෙතන අප්ලෝඩ් වෙන හැටි. පොඩි ප්‍රමාණයකින් දැන් බලන්න සාපෝඩ් එකකින් රටා ටික වැඩ කරන විදිය. පිටාපු රටා ටික සාපෝඩ් එකකින් වැඩ කරලා තාම අප්ලෝඩ් වෙනවා. අපිට පේනවා මෙතන කම්පයිල් වෙනවා තාම. දැන් බලන්න වැඩ කරනවද කියලා. ඔව් අප්ලෝඩ් වුණා. දැන් ඔබට පේනවා ඇති අපි දාපු රටා ටික තමයි මේක වැඩ කරන්නේ. අපි දාපු රටා ටික මේ වැඩ කරන්නේ. අපි ප්‍රෝග්‍රෑම් කර විදියට තමයි මේ යන්නේ. වෙනවා ඇති අපි පාට පහෙන් පාට ඒ කියන්නේ බල්බ් 10 10 පාට පහක් ප්‍රෝග්‍රෑම් කරා. ඊට පස්සේ
පළවෙනි බල්බ වෙන 10ට 10 ඉඳලා 20ට එහෙම යන විදිහට ප්‍රෝග්‍රෑම් කරා. ඉතින් මේකේ රටාව අපට මීට වඩා කියන අලංකාරාත්මක බලන්න පුළුවන් මේ බල්බ වල හරියට දිග ඇරියා නම්. නමුත් මේක දිග ඇරලා පෙන්වන්න පුළුවන් කමක් නැහැ. ඒක නිසා තමයි මම මෙහෙම පෙන්වලා තියෙන්නේ. ඉතින් මීට මේක මීට වඩා ගොඩක් අලංකාරයි. බල්බ වැලක් හැටියට දිගට දිගල්ලා වැලක් හැටියට මේක බැලුවා නම් මේකේ රටා ටික දුවන විදිය ඉතාම ලස්සනට පේනවා. ඉතින් ඔය විදියට තමයි පික්සල් LED ප්‍රෝග්‍රෑම් කරන්නේ Arduino වලින්. ඉතින් මේකෙදි මම කිව්වා විදියට අර ඔයගොල්ලන්ට කැමති දැන් මම මෙතන ඔයගොල්ලන්ට අදහසක් තමයි දෙන ඔයගොල්ලෝ ට්‍රැක් කරලා දාන්න තමයි මම මේ කරේ කරන විදිය for loop එකකින් කොහොමද ප්‍රෝග්‍රෑම් කරන්නේ කියලා ඔයගොල්ලන්ට කැමති රටා ප්‍රමාණයක් කැමති විදියකට ඔයගොල්ලන්ට රටා නිර්මාණය කරගන්න දැන් දැනුම තියෙන ඔයගොල්ලන්ට. ඉතින් මම මේ ඔයගොල්ලන්ට මේකට අදහසක් දෙන්නම්. දැන් මේ මම මේ Pixel LED Arduino වලින් ප්‍රෝග්‍රෑම් කරනවා කියලා ඔයගොල්ලන්ට මේක කියලා දීලා නිකන් මේක විනෝදයට විතරක් ගන්න එපා. ඔයගොල්ලෝ මේක අලුත් විදියට හිතුවොත් ඔයගොල්ලන්ට පුළුවන් වෙසක් එකට Pixel LED මේ වගේ වැලක් රටා 20කට 30කට ප්‍රෝග්‍රෑම් කරලා දැන් මෙතන මම පාවිච්චි කරේ ඔයගොල්ලන්ට පේනවා මෙතන මම පාවිච්චි කරේ Uno board එකක්. ඉතින් මේ Uno board එකට වඩා කුඩයිනේ Nano board එක. Nano board එක කුඩා වගේම Uno board එකට වඩා මිලනුත් අඩුයි. ඉතින් Nano board එකටත් ප්‍රෝග්‍රෑම් කරගන්න පුළුවන් මේ විදියම තමයි. ඒක ඔයගොල්ලන්ට ගැටලුවක් වෙන්නේ නැහැ. Nano board එකට ප්‍රෝග්‍රෑම් කරලා පොඩි box එකක දාලා ඔයගොල්ලන්ට රටා 25ක් ප්‍රෝග්‍රෑම් කරලා වෙනද පොලට උනත් නිකුත් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඕගොල්ලොන්ට දෙයක් අලුතෙන් හිතන්න විතරයි අවශ්‍ය. මොකද මේක Pixel LED වල ඒ කියන්නේ කැමති රටා ගානක් ඔබට අවශ්‍ය පාටකින් මේක ප්‍රෝග්‍රෑම් කරගන්න පුළුවන්. ඒකයි තියෙන විශේෂත්වය. ඉතින් ඔබගේ නිර්මාණශීලී හැකියාව අනුව ඔබට පුළුවන් මේ වගේ රටා 25ක් නිර්මාණය කරලා පොඩි box එකක Nano board එක දාලා ඒක ප්‍රෝග්‍රෑම් කරලා power supply wires එළියට තියලා ඔබට වෙළඳ පොළ නිකුත් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් ගැන නිතරම හිතන්න. මොකද මේ ඉගෙන ගන්න දෙයින් ප්‍රයෝජනයක් ගන්න පුළුවන් එතකොට ඔබට. ඉතින් ඔබට Pixel LED ප්‍රෝග්‍රෑම් කිරීම ගැන මම දැන් අද ලෙසන් එකෙන් Pixel LED ප්‍රෝග්‍රෑම් කිරීම ගැන මම ඉවර කරනවා. ඊළඟට Arduino වලින් වෙනත් ප්‍රෝග්‍රෑම් කරන වෙනත් දෙයක් ප්‍රෝග්‍රෑම් කරන හැටි තමයි මම ඊළඟ වීඩියෝ එකෙන් අරගෙන එන්නේ. ඒ කියන්නේ ලබන සතියේ වීඩියෝ එකෙන්. ඉතින් ඔබට මොනවහරි Pixel LED ප්‍රෝග්‍රෑම් කිරීම පිළිබඳව හෝ Arduino ප්‍රෝග්‍රෑම් කිරීම පිළිබඳව ගැටලුවක් තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් මයෙන් අහන්න මම ඒවට උත්තර දෙන්නම්. ඉතින් අද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, යාළුවන් අතර ෂෙයා කරන්න, ඔබ තවමත් අපගේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ subscribe button එක press කරලා subscribe කරලා තියාගන්න. ඒ වගේම අපි අලුතෙන්ම දාන videos වල notification ගන්නා ගැනීමට පහළ bell icon එකත් click කරලා තියාගන්න. අපි තවත් මේ වගේම Pixel LED video can program කරන video ටික මම අදින් අවසන් කරනවා. අපි Arduino program කිරීම සම්බන්ධ තවත් video වලින් ඊළඟ සතියේත් හමු වෙමු. ඉතින් සෑම ඉරිදා දවසකම තමයි මම ඔබට Arduino program කිරීම පිළිබඳ video lesson එක අරගෙන එන්නේ. ඉතින් සතිය අනිත් දවස්වලත් මම සෑම දිනකම විවිධ තාක්ෂණික කරුණු සම්බන්ධ සහ electronic electrical නව තාක්ෂණික දේවල් සම්බන්ධව වීඩියෝස් අරගෙන එනවා. නිරන්තරයෙන්ම ඔබ අපගේ YouTube channel එකත් එක්ක රැඳී සිටින්න. මොකද ඉලෙක්ට්‍රොනිකස් පැත්තේ මම ගොඩාක් කරලා ප්‍රැක්ටිකල් එක තමයි කරන්නේ. මොකද එතකොට ඕගොල්ලන්ට මේක තේරුම් ගන්න පුළුවන් නිසා. ඉතින් අපි තවත් හරබර වීඩියෝකින් නැවතත් හමු වෙමු. බොහොම ස්තුතියි.